අපි හැමෝම ආසාවෙන් සමරන සිංහල හින්දු අලුත් අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර සහ අලුත් අවුරුදු ක්‍රීඩා ගැන ඉංග්‍රීසි වලින් කියන විදිහ අපි බලමුද? අලුත් අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර වලට කියන්නේ traditional rituals and customs කියලා. Traditional rituals and customs. අපි කොහොමද අලුත් අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර ඉටු කරනවා කියලා කියන්නේ? We can say practicing the traditional rituals and customs. Traditional rituals and customs practice කරනවා කියලා කියන්න පුළුවන්. පරණ අවුරුද්ද සඳහා ස්නානය. අපි කොහොමද කියන්නේ? Bathing for the passing year. පරණ අවුරුද්ද. Passing year. Bathing for the passing year. නොනගතය. එහෙමත් නැත්නම් පුණ්‍ය කාලයට අපි මොකක්ද කියන්නේ? අපිට කියන්න පුළුවන් auspicious time කියලා. Auspicious time. ඒ වගේම අලුත් අවුරුදු උදාවට අපි මොකක්ද කියන්නේ? Welcoming the new year. එහෙම නැත්නම් dawn of the new year. Welcoming the new year or dawn of the new year. ලිපගිනි මෙලවීමට අපි කියනවා lighting the hearth කියලා. Lighting the hearth. ඒ වගේම ආහාර අනුභවයට අපි කියනවා first meal at the අවුරුදු table. First meal at the අවුරුදු table. වැඩ ඇල්ලීම සහ ගනුදෙනු කිරීමට අපි කියනවා starting work. වැඩ ඇල්ලීම. Exchanging money. ගනුදෙනු කිරීම. ඒ වගේම හිස තෙල් ගෑමට අපි කියනවා anointing oil කියලා. අපි දැන් අවුරුදු ක්‍රීඩා ගැන බලමුද? අලියට ඇස තැබීම. Placing the eye on the elephant. Placing the eye on the elephant. කනා මුට්ටි බින්දිනවට අපි මොකක්ද කියන්නේ? We can say breaking the pots. බනිස් කෑමට අපි කියනවා eating buns කියලා. ඒ වගේම කබ අදිනවට මොකක්ද කියන්නේ? අපිට කියන්න පුළුවන් tug of war කියලා. ඒ වගේම pillow fight කියන්නේ කොට්ට පොර. ඒ වගේම ලිස්සන ගහට නගිනවට අපි කියනවා climbing the greasy pole කියලා. Climbing the greasy pole. ඉතින් EnglishTeacher.lk අපි ඔබ සැමට ලැබුවා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද සාමය සතුට පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවායි ප්‍රාර්ථනා කරනවා. We at EnglishTeacher.lk wish you a happy, peaceful and a prosperous Sinhala and Hindu New Year.